කාබන් සැකිල්ල අංකණය කිරීම කියන කෑල්ල. කාබන් සැකිල්ල අංකණය කිරීම කියන කොටස තමයි ඊළඟට තියෙන්නේ. right. මේකෙත් අර වගේම අණුපිළිවෙලට අපි බලන්න ඕන දේවල් කාරණා කීපයක් තියෙනවා. හරි. ඒ කියන්නේ කාබන් සැකිල්ල අංකණය කරනකොට අර කලින් වගේම කාබන් 10 ප්‍රධාන කාබන් 10 තෝරගත්තේ. ආන්ගේ කාබන් 10 තෝරගන්නකොට අපි අණුපිළිවෙලින් යම්කිසි කාරණා කීපයක් බැලුවානේ. ආන්ගේ ආකාරයටම මේකෙදි කාබන් සැකිල්ල අංකණය කරනකොට අපි අණුපිළිවෙලින් හිතන්න ඕන කාරණා කීපයක් තියෙනවා. ඒකෝර ඒ ටික මම ඔයාලට දැන් මුලින් ඉඳලා ගාන්ට කියා දීගෙන යනවා. ඒකෝර ඒකත් ගාන්ට වලට දාගන්න. හරි. right. පළවෙනි කතාව තමයි ඔයා කාබන් සැකිල්ල අංකණය කරනකොට හරි ඒකෙදි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකණය ලැබෙන විදිහට දාමය අංකණය කරන්න. හරිද? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන විදිහට දාමය අංකණය කරන්න. right. මොකද්ද මම මේ කිව්වේ? ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් හිතන්න මෙන්න මෙහෙම තියනවා කියලා. දැන් මේකේ අපි කාබන් සැකිල්ල අංකණය කරනකොට ඔයාලට තේරෙනවා ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයේ විදිහට හැසිරෙන්නේ මෙයානේ. ඒතර මෙයාට අවම අංකය ලැබෙන විදිහට තමයි අපි අංකණය කරන්න ඕනේ. එතකොට මේක අංක 1 විදිහට අපි අංකණය කරනවා. මෙයාට 2 3 4 5. පැහැදිලිද? ඒතර එන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන විදිහට මේක අංකණය කරන්න ඕනේ. පැහැදිලි? ඒ කතාව හරිම ලේසි දෙයක් නේ. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය දැන් කොහොමද බොහෝමයක් සංයෝග වල ගොඩාක් වාට හම් වෙන සංයෝග වල ඉතල වෙන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයේ තියෙන්නේ අග කියන්නේ කෙලවරනේ තියෙන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වාට අහුවෙලා තියෙන ගොඩක් තැන්වල මම දැන් මේ වෙනකන් කතා කරපු තැන්වලදී ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය අහුවෙලා තියෙන්නේ මේ කෙලවර. හරි. නමුත් මෙන්න මේ වගේ අවස්ථා වෙන්න පුළුවන්. හරි. බලන්න. මේ අවස්ථාව වෙන්න පුළුවන්. අපි ගමු ආපහු මේ අවස්ථාව වගේ එකක්. ඊළඟට මේක. හරි. මෙන්න මේ අවස්ථාව තුනක CH3 CH2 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 H. දැන් මේ වගේ අවස්ථාවක නම් අවුල නැහැ. මෙයාට අංක 1 දීලා වැඩි පටන් ගන්න පුළුවන්. මේ වගේ අවස්ථාවල ඔයා මොන වගේ දෙයක්ද කරන්න ඕනේ? හරි. right. දැන් ඔයා ප්‍රධාන කාබන් දාමය මේ තුනේම තෝරගන්න වෙනවා. ප්‍රධාන කාබන් දාමයේදී මෙයාගේ නම් කිසි වෙනසක් නැහැ. ඔයාට ප්‍රධාන කාබන් දාමය විදිහට ගන්න තියෙන මෙයාවනේ. මේක අල්ලා ප්‍රධාන කාබන් දාමය. මේකේ ප්‍රධාන කාබන් දාමය මොකක්ද? මෙයානේ. මේක අල්ලා ප්‍රධාන කාබන් දාමය. ඊළඟට මෙයා ගත්තේ මෙයාගේ මේකේ 1 2 3යි. මේ පැත්තට ගියොත් 1 2 3යි. හරි. එහෙනම් මට මේ පැත්තට තමයි යන්න වෙන්නේ. හරි. right. දැන් මෙන්න මේ වගේ අවස්ථාවක ඔයා අංක 1 දෙන්න ඕනේ කාටද? මෙතනදී අංක 1 දෙන්න ඕනේ මෙයා. 2 3 4 5. හරිනේ. මෙතනදී 1 2 3 4. මෙතන 1 2 3 4. එතකොට ඉතින් මම මේකේ උඩින් යටින් මා ලකුණු කරලා මේකේ උඩින් ලකුණු කරේ. ඉතින් ඒක අවුලක් නෑ. ඔයා ගොඩක් කැමති උඩට නම් ඔයා උඩ ලකුණු කරන්න. ගොඩක් කැමති යටට කට්ටිය යට ලකුණු කරගන්න. ඒක ඉතින් කොහොම ලකුණු කරගත්තත් අවුලක් නෑ. හරි. එතකොට උඩට කැමති කට්ටිය උඩට යට කැමති කට්ටිය යටින් ලකුණු කරගන්න. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නෑ. right. එතකොට එහෙනම් ඔය විදිහට ඔයා ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකණය ලැබෙන විදිහට අවම අංකය ලැබෙන විදිහට එයාගේ දාමය අංකණය කරගත යුතුයි. පැහැදිලිද? ඔන්න පළවෙනි කතාව. ඕක තමයි පළවෙනි නීතිය.
හරිද? right මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ අපි බලමු දෙවෙනි නීතිය මොකක්ද කියලා. දෙවෙනි නීතිය තමයි ඔයාලට ඔකේ නෝට් එකෙත් මම දීලා තියෙනවා. ඔය කියන කැලේ ටික හොඳේ. බලන්න ඕක මම මේ නෝට් එක තියෙන්නේ අංක 16 පිටුවේ ටියුට් එකේ අංක 16. හරි? right දෙවෙනි එක මොකද්ද කියලා තියෙන්නේ? කාබන් දාමේ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන තියෙනවා නම් ආන්ගේ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට අවම අංකය ලැබෙන පසින් ඔයා දාමය අංකණය කළ යුතුයි. කාබන් දාමේ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන තියෙනවා නම් ඒ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට අවම අංකය ලැබෙන පසින් දාමය අංකණය කළ යුතුයි. right මෙන්න මේකයි ඒකේ කතාව. හිතන්න මෙන්න මෙහිම අවස්ථාවක්. දැන් මේකෙදි ප්‍රධාන දාමය කියලා එකක් නැහැ නේ වාටනේ. මේ මාද ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වෙන තුරු මේ ද්විත්ව බන්ධනයම තමයි. අර මම අර කලින් අවස්ථාවකදී මතකයි නේද? කිව්වා සමහර අවස්ථාවල තියෙන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය විදිහට මෙයා විතරක් හදන අවස්ථානේ. ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය හදන අවස්ථා තියෙනවා. right දැන් බලමු මේ වගේ අවස්ථාවක අපි කොහොමද අංකණය කරන්නේ කියලා. දැන් මෙතනදී මම කිව්ව කතාව මොකද්ද? ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන තිබේ නම් ඒවාට අවම අංකය ලැබෙන පසින් අංකණය කරන්න. මෙතන ඉඳලා ගත්තොත් 1 2 දෙවෙනි කාබන් වලට තමයි ද්විත්ව බන්ධනය ලැබිලා තියෙන්නේ. මේ පැත්තෙන් ඉඳලා අංකණය කරොත් 1 2 3 4. එතකොට මේ පැත්තෙන් ආව 4 වෙනි කාබන්ට වෙනවා. ඒ නිසා ඔය අංකණය කරන්න ඕන කොයි පැත්තටද? 1 2 3 4 ඔය විදිහට තමයි අංකණය වෙන්නේ. මොකද අවම අංකය ලැබෙන මෙයාට 2 ලැබෙන්නේ මේ පැත්තෙන් ආව 4 ලැබෙන්නේ. එහෙනම් 1 2 3 4 5 6. පැහැදිලි කියලා මම හිතනවා. ඊළඟ මේ පැත්තට මම අරන් ගියොත් බලන්න මේ දෙවෙනි සංයෝගය 1 2 මේ පැත්තට ආවොත් දෙවෙනි කාබන් 1 2 3 4 මෙතනට ආවොත් 4 වෙනි. එහෙනම් අනිවාර්යෙන් වාට මේ පැත්තට තමයි අංකණය කරා යන්න වෙන්නේ 5 6 විදිහට. තේරෙනවද? right. එහෙනම් ප්‍රධාන දාමයවා හඳුනාගත්තට පස්සේ මේක නම් ප්‍රධාන දාමය මේකමයි. ඊළඟට ඒකේ ද්විත්ව බන්ධන තිබේ නම් ආන්ගේ ද්විත්ව බන්ධන තියෙන පසට අවම අංකය ලැබෙන පරිදි ඔයා දාමය අංකණය කළ යුතුයි. පැහැදිලිද? මම හිතනවා මේ කිව් එකක් තේරෙන්න ඇති කියලා. මේකෙම තවත් උදාහරණයක් බලමු. හිතන්න මෙන්න මෙහෙම සංයෝගයක් තිබුණා කියලා. ආර් තිබුණා. right මෙහෙම තිබුණා කියලා හිතන්න. එතකොට ඔයා කොහොමද මේකේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය තෝරගන්නේ? මෙයානේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය. හරි. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය තෝරගත්තා. එතකොට මෙයානේ මේ හොඳේ. මෙයා තමයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය. එහෙනම් කාබන් චේන් එක යන්නේ මේ පැත්තට. ඒ කතාව ටික දැන් ඔයා දන්නවා. එහෙනම් මේක අංකණය කරනකොට කොහොමද වෙන්නේ? 1 2 3 4 5 6. මෙතනදී අනිවාර්යෙන් අර මම කිව්ව කතාව මොකද්ද වෙන්න ඕනේ? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන පරිදි පළවෙනියට අංකණය කරන්න බලනවා. ඊළඟට ආපහු ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ නැත්තම් ඉතින් ඔයාලට කරන්න වෙන්නේ මොකද්ද? ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා නම් ඒ ද්විත්ව බන්ධනය වල ත්‍රිත්ව බන්ධනයට අවම අංකය ලැබෙන පරිදි දාමය අංකණය කරනවා. හරි නේද? right. එහෙනම් ওই කතාවත් ඔයාලට තේරෙන්නේ නැති මම ඔය මෙතන ඉඳලා උදාහරණයක් දාලා පෙන්වුවේ. කියන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයකුත් දාලා උදාහරණයක් කරලා පෙන්වනවා. හරිද? ඊළඟට අපි තව අවස්ථාවක් සලකුණු මෙන්න මෙහෙම. right. දැන් හිතන්න මෙන්න මේ වගේ අවස්ථාවක් තිබුණා කියලා. මෙන්න මේ වගේ අවස්ථාවක්. දැන් ඔයාලට තේරෙනවා මෙතන ද්විත්ව බන්ධනයකුත් තියෙනවා. මේකේ ත්‍රිත්ව බන්ධනයකුත් තියෙනවා. ද්විත්ව බන්ධනයක් තියෙනවා, ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. හරි. මෙන්න මේ වගේ අවස්ථාවක ඔයා කොහොමද අංකණය කිරීම කරන්නේ? ද්විත්ව බන්ධනය, ත්‍රිත්ව බන්ධනය. right. බලන්න මේ පැත්තේ ඉඳලා අරගත්තොත් 1 2 3 මේ පැත්තෙන් ඉඳලා ගත්තොත් 1 2 3 4 ද්විත්ව බන්ධනයට එනවා 4. හරි. ඊළඟට ත්‍රිත්ව බන්ධනයට අපි අංකණය කරලා බලමු 1 2 3 4 5 මේ පැත්තෙන් ඉඳලා ගත්තොත් පස්වෙනියට තමයි ත්‍රිත්ව බන්ධනය හම්බෙන්නේ. මේ පැත්තෙන් ඉඳලා ගත්තොත් එහෙම දෙවෙනියට ත්‍රිත්ව බන්ධනය හම්බ වෙනවා. right. මේ වගේ සංයෝගයක් ආවොත් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයා කරන්න ඕනේ ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය කියන දෙන්නගෙන් මොකකට හරි අවම අංකය ලැබෙන පසින් ඔයා අංකණය කරන්න. ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය කියන දෙන්නගෙන් මොකකට හරි අවම අංකය ලැබෙන පසින් ඔයා අංකණය කරගෙන යන්න. right.
මෙතන හැටියට නම් එනම් මෙතනදී 1 2 දෙවෙනියට තමයි මෙතන කාබන් වෙන්නේ. මේ පැත්තට ගියොත් 1 2 3. එතකොට තුන්වෙනි කාබන්ට තමයි ද්විත්ව බන්ධනය ඇවිල්ලා තියෙන්නේ. මෙතන ගත්තොත් දෙවෙනි කාබන්ට ද්විත්ව බන්ධනය ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ වගේ අවස්ථාවක ඔයා අංකණය කරන්න ඕනේ මෙන්න මේ පැත්තට 4 5 6 7. මෙන්න මේ ආකාරයට. මම හිතනවා මේ කිව්ව කාරණාවත් හොඳින්ම පැහැදිලි වෙන්න ඇති කියලා. හරි. තව එකක් අපි බලමු. මේකටම තව උදාහරණයක් බලමු. right. මේ වගේ සංයෝගයක් ආව. මේ කලින් එකවද නෑනේ? නෑනේ. right. එතකොට මේ සංයෝගය බැලුවොත් එහෙම වාට මේ පැත්තේ ඉඳලා නාමකරණය කරන මේ අංකණය කරොත් පළවෙනි කාබන්ටම ත්‍රිත්ව බන්ධනය තියෙනවා. මෙතන 1 2. එහෙනම් කොයි පැත්තට නාමකරණය අංකණය කිරීම කරන්න ඕනේ? ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය කියන දෙන්නගේ මොකකට හරි අවම අංකය ලැබෙන පස්සේ. එහෙනම් මේ පැත්තෙන් අපිට අංකණය කරන්න පුළුවන් 1 2 3 4 5 6. තේරුණාද? right. එහෙනම් මෙන්න මේ වගේ සංයෝගයකදී එහෙම නැත්නම් මේ වගේ සංයෝගයකදී අංකණය කිරීම වෙන්නේ ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය කොයි පැත්තෙන් බැලුවත් අඩුවෙන් අංකය ලැබෙන එකක් ඉන්නවා නම් අන්න ඒ පැත්තට තමයි අංකණය කිරීම සිදු කරන්නේ. ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය අඩුවෙන්ම අංකය ලැබෙන එකනට පුළුවන් තරම් අඩුම අංකය ලැබෙන විදිහට අංකණය කරගන්න. පැහැදිලිද? මම හිතනවා මේ කාරණාවත් තේරෙන්නේ නැති කියලා. එහෙනම් ඔය තමයි තුන්වෙනි නීතිය. හරි නේද? right. පැහැදිලි. ඊළඟට අපි බලමු ඊළඟ නීතිය මොකක්ද කියලා. බලන්න. දැන් මෙන්න මේ වගේ සංයෝගයක් ආවොත් ඊළඟ නීතිය හොඳේ. දැන් මේ වගේ කතාවක්. මේ පැත්තෙන් අංකණය කරගෙන යද්දී 1 2 කියන එකනට ත්‍රිත්ව බන්ධනය ලැබෙනවා. මේ පැත්තෙන් අංකණය කරගෙන යද්දී 1 2 කියන එකනට ද්විත්ව බන්ධනය ලැබෙනවා. right. එහෙනම් මාර ප්‍රශ්නයක් කියලා තියෙනවා. මෙහෙන් ඉඳලා යනකොටත් 1 මෙහෙන් ඉඳලා යනකොට ද්විත්ව බන්ධනයට ලැබෙන්නේ 2. දැන් මේ වගේ අවස්ථාවක කොහොමද කරන්නේ? හරි. මේ වගේ අවස්ථාවක කොහොමද කරන්නේ? මෙතනදී ඔයා ප්‍රමුඛ ස්ථානය දෙන්න ඕනේ ද්විත්ව බන්ධනයට. පැහැදිලිද? ද්විත්ව බන්ධනයට ප්‍රමුඛ ස්ථානය දීලා තමයි මේ වගේ අවස්ථාවකදී වැඩේ කරන්නේ. ඒ කියන්නේ දෙපසින් අංකණය කරගෙන එනකොට ද්විත්ව බන්ධනයට හා ත්‍රිත්ව බන්ධනයට එකම අංකය ලැබෙනවා නම් දෙපසින් අංකණය කිරීමේදී ද්විත්ව බන්ධනයට හෝ ත්‍රිත්ව බන්ධනයට එකම අංකය ලැබෙනවා නම් එහිදී ප්‍රමුඛතාවය දෙන්න ද්විත්ව බන්ධනයට. එහෙනම් ඔයා මේ පැත්තෙන් 1 2 වෙනවා. මේ පැත්තෙන් 1 2 වෙනවා. ඔයා අංකණය කරන්න ඕනේ හැබැයි ද්විත්ව බන්ධනයට ප්‍රමුඛතාවය දීලා. එහෙනම් මෙයා 1 2 3 4 5 6 විදිහට තමයි අංකණය කරන්න ඕනේ. පැහැදිලිද? එහෙනම් දෙපැත්තෙන් අංකණය කරගෙන එනකොට ද්විත්ව බන්ධනයට හෝ ත්‍රිත්ව බන්ධනයට එකම අංකය ලැබෙනවා නම් ආන් එතනදී ඔයා ද්විත්ව බන්ධනයට ප්‍රමුඛ ස්ථානය දීලා ඒ පැත්තේ ඉඳලා අංකණය කරගෙන එන්න. පැහැදිලිද? right. එහෙනම් ඔන්න ඔය කතාවත් ඔයාලා මම හිතනවා තේරෙන්න ඇති කියලා. right. ඔය කාරණා ටිකම අනුපිළිවෙලින් දාලා තියෙනවා ටියුට් එකේ. හොඳේ. ඔය කාරණා ටික අනුපිළිවෙලින් දාලා තියෙනවා ටියුට් එකේ. ඒක බලන්න. ඔක තියෙන්නේ එතකොට මම අර කිව්වාගේ 16 වෙනි පිටුවනේ. 16 වෙනි පිටුවේ තියෙන ඔය කාරණා ටික මම දාලා. හරි. ඊට පස්සේ බලමු ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. දැන් මෙන්න මෙහෙම වුණා. ඊළඟ නීතිය කතා කරන්නේ මෙන්න. හරි. ආදේශක කාණ්ඩ වලට අවම අංකය ලැබෙන පසින් දාමය අංකණය කරනවා. right. මෙන්න මේ වගේ කතාවක් කියවෙන්නේ. right. එහෙනම් අපි දැන් මේ එකේ අවසානම කැලලට යන්නේ. දැන් හිතන්න මෙන්න මේ වගේ සංයෝගයක් තියෙනවා කියලා. 3යි 4යි 5යි 6යි 1 2යි 3යි 4යි 5යි 6යි මේ පැත්තට 7. දැන් මම ද්විත්ව බන්ධන දෙකක් දානවා මේ පැත්තේ. මෙහෙම හයිඩ්‍රජන් මෙතන හයිඩ්‍රජන් හයිඩ්‍රජන් මෙතන හයිඩ්‍රජන්. හරි. ඊළඟ මම Br එකක් දානවා මෙතනට. මේකේ Br එක දානවා මෙතනට. now CH2 මෙතනට එතකොට H. හරි. right. දැන් බලන්න මේ වගේ සංයෝගයක කොහොමද වැඩේ වෙන්නේ කියලා. දැන් මේ වගේ කෙනෙක් බැලුවොත් එහෙම ඔයාලට තේරෙනවා මෙතනදී මෙන්න මේ ද්විත්ව බන්ධනයේ තියෙන්නේ පළවෙනි කාබන්ට.
මෙතන දිත්ත බන්ධනයේ තියෙන්නේ පළවෙනි කාබන්ට. එහෙනම් දෙන්නටම එකම කාබන් පරමාණු දෙපැත්තෙන් බැලුවම එකම කාබන් පරමාණුවට තමයි ඇවිල්ලා තියෙන්නේ. රයිට්. දැන් මේ වගේ වෙලාවකදී අපි අංකණය කරන්නේ කොහොමද? රයිට්. ඊළඟට බලන්න වෙනවා දෙන්නටම එකම කණේ. එකම කාබන් පරමාණුවට නම් දිත්ත බන්ධන එහෙම ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලනවා ආදේශිත කාණ්ඩ මොනවද තියෙන්නේ කියලා. ඒ ආදේශිත කාණ්ඩ වලට අවම අංකය ලැබෙන පස්සේ අංකණය කිරීම කරන්න ඕනේ. හරිද? අංකණය කිරීම කරන්න ඕනේ. එතකොට මෙතනදී බලන්න 1 2 3 තුන්වෙනි කාබන් පරමාණුවට තමයි බ්‍රෝමීන් කියන එක නා සම්බන්ධ වෙලා ඉන්නේ. මේ පැත්තෙන් දැන් ආවා 3ට. මේ පැත්තෙන් දැන් ආවොත් 1 2 3 4. එහෙනම් මෙයාට සම්බන්ධ වෙලා ඉන්නේ 4. මේ බ්‍රෝමීන් කියන එක සම්බන්ධ වෙන්නේ 4. එතකොට එහෙනම් අපි අංකණය කරන්න ඕනේ ආදේශිත කාණ්ඩ වලට අවම අංකය ලැබෙන පස්සේ. දැන් ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට එකම අංකයක් ලැබිලා ඊට පස්සේ එන නාමකරණය කරන්න හදනකොට මොකද වෙන්න ඕනේ? ආදේශිත කාණ්ඩ වෙන බලනවා. ආදේශිත කාණ්ඩ වලට අවම අංකය ලැබෙන පස්සේ අංකණය කරනවා. එහෙනම් මම අංකණය කරගෙන යන්න ඕනේ මේක මේ පැත්තට 1 2 3 4 5 6 7. තේරුණාද? මම හිතනවා ඔළුවට යන්නේ නැති කියලා. එහෙනම් ඊළඟ නීතිය තමයි ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට එකම අංකය ලැබුණු පසු ආදේශිත කාණ්ඩ පිළිබඳව විමසනවා. ආදේශිත කාණ්ඩවලදී ආදේශිත කාණ්ඩයට අවම අංකය ලැබෙන පසින් දාමය අංකණය කිරීම සිදු කළ යුතුයි. පැහැදිලි කියලා මම හිතනවා. තේරුණාද? රයිට්. ඊළඟට අපි බලමු මේකෙම ඊළඟ නීතිය මෙතනින් කොහොමද යන්නේ තව ටිකක් වෙනස් වෙන්නේ කියලා බලමු. රයිට්. මේ බලන්න. දැන් ඊළඟට තව කාබනික සංයෝජනයක් ගන්නවා මෙන්න. රයිට්. බලන්න මෙන්න මේ වගේ කෙනෙක් આવොත් මොකද වෙන්නේ කියලා. දැන් අර මම කලින් කිව්ව නීතිය මොකද්ද? දෙපසින් අංකණය කිරීමේදී ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට එකම අංකය ලැබේ නම් ඊළඟට මොකද කරන්න ඕනේ? ආදේශිත කාණ්ඩ වලට යන්න වෙනවා. හරිද? මෙතන නම් අපි සලකලා තියෙන ද්විත්ව බන්ධන දෙක. එතකොට ආදේශිත කාණ්ඩ වලට යනවා. ආදේශිත කාණ්ඩ බැලුවොත් එහෙම මෙතන මෙයා බ්‍රෝමීන් එක්කෙනෙක් විදිහට ආදේශිත කාණ්ඩයක් විදිහට සම්බන්ධ වෙලා ඉන්නවා. මෙතන මෙයා අයඩින් එක්කෙනෙක් විදිහට ආදේශිත කාණ්ඩයක් විදිහට බැඳලා ඉන්නවා. හරිනේ? රයිට්. දැන් බලමු. මේකෙදි පළවෙනි කාබන්ට තමයි ද්විත්ව බන්ධනේ මේ පැත්තේ පළවෙනි කාබන්ට. එහෙනම් ආදේශිත කාණ්ඩ බලමු 1 2 3යි. තුන්වෙනි කාබන්ට තමයි අයඩින් එක බැඳලා තියෙන්නේ. ඊළඟට මෙතනින් ගත්තොත් 1 2 3යි. මල කෙලියයි. තුන්වෙනි කාබන්ට තමයි අයඩින් එක බැඳලා තියෙන්නේ. දැන් මොකද කරන්නේ? හරි. මේ වගේ වෙලාවක කරන්න ඕනේ මෙච්චරයි. ඔයා මේ සම්බන්ධ වෙලා ඉන්න කාණ්ඩයට කියන නම මොකක්ද කියලා හරියට දැනගන්න ඕනේ. මෙන්න මෙයාට අපි කියන්නේ බ්‍රෝමෝ කාණ්ඩයක් කියලා. මොනවාද? බ්‍රෝමෝ කාණ්ඩය. ඊළඟට මෙයාට අපි කියන්නේ අයඩෝ කාණ්ඩය කියලා. හරිද? මේ දෙන්නට කියන නම් දෙක ඔයා දැනගන්න ඕනේ. මේ නම් දෙක කොහෙන්ද ඔයා දැනගන්නේ? මේක තියෙනවා අර මන් දීලා තියෙන ප්‍රමුඛතාව වගුලේ. හරිද? එතකොට එනම් බ්‍රෝමෝ කාණ්ඩය කියලා ගත්තාම එයාගේ ඉස්සරහා තියෙන අකුර මොකද්ද? B අකුර. අයඩෝ කාණ්ඩය කියන එක ගත්තාම එයාගේ ඉස්සරහා තියෙන අකුර මොකද්ද? I අකුර. right. එහෙනම් මොකද කරන්න ඕනේ මෙතනදී B අකුරද I අකුරද ඉස්සරහා තියෙන කියලා බලනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි හෝඩියේ අකාරාදී අනුපිළිවෙල කියන එක අපි මෙතනදී ආපහු සලකනවා. තේරුණාද? right. පැහැදිලි. දෙපසින් අංකණය කිරීමේදී ද්විත්ව බන්ධනයක් තිබුණොත් ඒකට හෝ එහෙම නැත්නම් ද්විත්ව බන්ධනයකට එකම අංකය ලැබේ නම් ඊට පස්සේ ආදේශිත කාණ්ඩ බලනවා. ආදේශිත කාණ්ඩ වලට අවම අංකය ලැබෙන පස්සේ බලනවා. ඊට පස්සේ ආදේශිත කාණ්ඩයක් එකම අංකය ලැබෙනවා නම් ඊට පස්සේ එම ආදේශිත කාණ්ඩවල ඉංග්‍රීසි හෝඩියේ අකාරාදී අනුපිළිවෙල අනුව මුලින් තියෙන එකනට අවම අංකය ලැබෙන පස්සේ අංකණය කරනවා. right. ඔතනින් ඉවරයි අංකණය. එහෙනම් මම මෙතනදී B අකුර කලින් තියෙනවා I අකුරට වඩා. එහෙනම් මම මේ පැත්තෙන් තමයි අංකණය කරන් ඉන්නේ 3යි 4යි 5යි 6යි 7යි 8යි. right. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි එයාගේ අංකණය වීම සිද්ධ වෙන්නේ. පැහැදිලි කියලා මම හිතනවා. right. එහෙනම් අපි දැන් මේ මෙච්චරලා කතා කරපු අංකණය පිළිබඳ කතා කරලා තියෙන දේවල් ටික සාරාංශගත කරගන්න ඕනේ. පළවෙනි එක තමයි මම කිව්වා ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන පසින් නාමකරණය කරන්න ඕනේ. අංකණය කිරීම කරන්න ඕනේ. ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන පසින් අංකණය කිරීම සිද්ධ කරන්න ඕනේ.
දෙවෙනි එක මොකද්ද මං කිව්වේ? ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන පවතී නම් ඒ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන වලට අවම අංකය ලැබෙන පසින් අංකණය කරන්න ඕනේ. යම්කිසි සංයෝගයක් ඇතුලේ ද්විත්ව බන්ධනයයි ත්‍රිත්ව බන්ධනයයි දෙකම තියෙනවා නම් ඒකෙදි ද්විත්ව බන්ධනය හෝ ත්‍රිත්ව බන්ධනය කියන දෙකෙන් මොකකට හරි අවම අංකය ලැබෙන විදිහට අංකණය කරන්න ඕනේ. ඊළඟ එක. දෙපසින් අංකණය කිරීමේදී ද්විත්ව බන්ධනයට හා ත්‍රිත්ව බන්ධනයට එකම අංකය ලැබේ නම් ද්විත්ව බන්ධනයට ප්‍රමුඛ ස්ථානය ලබා දී ඒකට අවම අංකය ලැබෙන ද්විත්ව බන්ධනයට අවම අංකය ලැබෙන පසින් අංකණය කරන්න ඕනේ. ඊළඟ එක. ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් එකම අංකය ලැබෙනවා නම් දෙපැත්තෙන්ම අංකණය කරගෙන යනකොට එතනදී ආදේශිත කාණ්ඩ ගැන හොයන්න වෙනවා. ආදේශිත කාණ්ඩ වලට අවම අංකය ලැබෙන විදියට එතනදී අංකණය කරන්න ඕනේ. දෙපසින් අංකණය කරනකොට ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් තිබිලා ඒවාට එකම අංකයකුත් ලැබිලා ඊළඟට ආදේශිත කාණ්ඩයන්ට එකම අංකයක් ලැබුණොත් එතනදී ආදේශිත කාණ්ඩයන්ගේ ඉංග්‍රීසි හෝඩියේ අකාරාදී අනුපිළිවෙල සලකන්න වෙනවා. අකාරාදී අනුපිළිවෙලේ මුලින් පිහිටන අකුරට අදාළව ඒ සංයෝගයට අදාළව අපි අංකණය කරන්න ඕනේ එයාට අවම අංකයක් ලැබෙන පස්සේ. දැන් බ්‍රෝමීන් අයඩීන් ගත්තොත් B අකුර තමයි ඉස්සෙල්ලා තියෙන්නේ, අයඩෝ කියන කැලේදී I අකුර තමයි පස්සේ තියෙන්නේ. ඒතකොට එහෙනම් B අකුර කියන බ්‍රෝමීන් කියන පැත්තට අවම අංකය ලැබෙන පස්සේ තමයි අංකණය කිරීම කරගන්න ඕනේ. පැහැදිලිද? රයිට්. එහෙනම් ඔන්න ඔය කාරණා ටික ඔළුවේ තියාගන්න වෙනවා අංකණය සම්බන්ධයෙන්. මම හිතනවා පැහැදිලිව යන්නේ නැති කියලා ඔළුවට.